Hello guys, අපි බලන්න යන්නේ අද Stickman Great Wall කියන මේ ගේම ගැන. මේ ගේම් එකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එහෙනම් අපි වැඩ කතා නොකර යන් වීඩියෝ එක බලන්න යන්න කලින් මම ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා ඉන්න. එහෙනම් අපි යමු ගේම් බලන්න. ගයිස්, අපි ප්ලේ බටන් එක දීලා නෙක්ස්ට් කියලා ගියා. ඊට පස්සේ මේ තියෙන ඔප්ෂන් හතරක්. ඒකේ උඩම ඔප්ෂන් එක කියලා ඒක අපි සෙලෙක්ට් කරා. දැන් අපි ෆයිට් දීලා ගියාම එකට ඔන්න රෙඩි ආවා ෆයිට්. දැන් මේකේ තියෙන අර ගහ ගන්න ඔය අපිට බල දීලා තියෙනවා ගහ ගන්න මේ බලවලින් තමයි මම මේක ඩවුන්ලෝඩ් කරලා චුට්ටක් මම එක්ස්පීරියන්ස් එක කරන්න ගැහුවා. හරිද? දැන් මේ බල අරන් ගහන්න තියෙන්නේ මේකේ ඔය මේකෙන් අපි ගින්දර මෙන්න මෙතන සාර්ජ් වෙනවා. මොනවාද සාර්ජ් වෙනවා. ඒකේ බොහොම අපි සාර්ජ් වෙනවා. එහෙම සාර්ජ් වෙන තමයි අපිට බල අපිට පාවිච්චි කරන්න පුළුවන්. මං කෙනෙක්ව පැරද්දුවා. හරිද ගයිස්? දැන් අපි කෙනෙක්ව පරද්දලා දැන් අපි නෙක්ස්ට් අනිත් මැච් එකට යනවා. ඒකෙත් රෙඩි ෆයිට්. හරි දැන් අපි දැන් බල තියෙන මේ වගේ හොඳ ෆයිට් ඒ කියන්නේ හරි ඇනිම් වගේ ෆ්‍රෙන්ච් ෆයිට් ගේම් වගේ අපි බලන්න ඕන නම් මාර ගේම් YouTube channel subscribe කරලා තියාගන්න අනිවාර්යෙන්. එහෙනම් අපි යමු මේකෙත්. අපි දැන් හරි තුන්වෙනි මේ ලෙවල් එකට ගියා. දැන් තුන්වෙනි ලෙවල් එක අපි ගහන්නේ. ඒ කියන්නේ ඒ කට්ටිය හොඳ ග්‍රාහකයෙක් කරන තැන අපි දැන් සාර්ජ් වෙන්න ඕනේ. මගේ එක බලයක් වදිනවා මං ගහගෙන එක සාර්ජ් වෙන්න ඕනේ. මං මේ ගහන්නේ හුඟක් කට්ටිය ඉන්නවා. මං නරුටෝ එක මං චුට්ටක් කැමති නිසා නරුටෝගේ මේ නරුටෝගේ මේක දාලා තියෙන්නේ. හරිද? ඒ නිසා කමක් නෑ නරුටෝ මේක තමයි මං දාලා තියෙන්නේ. අඩු වෙලා තියෙන්නේ. මං සාර්ජ් වෙන්න ඕනේ. මං ටිකක් බල නෑ දැන්. මම සාර්ජ් වෙන්න ඕනේ. ගාන දැන් එයත් ඉවරයි. හරිද? දැන් අපි ඒකෙත් ඉන්නවා. හරිද ගයිස්? ඒකේ තියෙන දැන් අපි ලෝඩින් දැන් අපි ඒකේ වෙන එකකට යන්. වෙන එකකට මේකේ මොකක් ඒවා තියෙනවා මේ ගාන්න ඕනේ. මං ගාන්න පස්සේ දැන් අපි අනිත් දෙවෙනි ඔප්ෂන් එකට යනවා. අපි දෙවෙනි ඔප්ෂන් එකට යනවා. දෙවෙනි ඔප්ෂන් එකේ නෙක්ස්ට් බටන් එක දීලා අපිට යන්න තියෙන මෙන්න දෙන මේකේ තියෙන්නේ දෙපැත්තටම අපි තෝරගන්න තියෙන කට්ටිය. පළවෙනි එකේ තෝරගත්ත මම කට්ටියව මගේ ඒවා තෝරගන්න මම නරුටෝව. දෙවෙනි එකටත් තෝරගන්න දෙකටත් තෝරගන්න මම දෙක නරුටෝ තෝරගත්තොත් හොඳයි. දැන් මේක ෆයිට් තියෙනවා. නරුටෝ දැන් ගහගන්න යන්නේ. ගහගන්න තියෙන්නේ දැන් අපිට. එයා සර්ච් කරගත්ත එයාව. තාම මම සර්ච් කරගත්තේ නෑ. අර ලයිව් වගේ එකක් තමයි සර්ච් කරන්නේ. හොඳ මේ වගේ ෆයිට් කරන බල තියෙන හොඳ ෆයිට් තමයි මේක. මම ඔයාලට හොඳ ගේම් තමයි හොඳම ගේම් එක ගන්න පුළුවන්. හොඳ ගේම්ස්. මම මේ ගේම් එකේ ලින්ක් එක ඉස්සරහම කිව්වා වගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ගහලා ගන්න ඕනේ. දැන් මම සර්ච් කරගත්ත මම මේ කැරක්ටර් එක ඉස්සරහම අරන් කොටස මම ගත්තා නාරුටෝ අර ඉන්නේ නයින් ටේල් ෆොක්ස් ගේ බලය ගත්තා. මම සල්ලි එකතු කරලා. මම තමයි ගහන්න දෙන්න මේකට ගහන්න. ඒත් මම දැන් පවර් වැඩි කරලා මට ඒකේ බලයන් ඕනේ පවර් වැඩි කරන්න සාර්ජ් කරන පවර් ගන්න ඕනේ. ඒ පවර් තමයි තියෙන්නේ. හරිද? මේ ලොකු කිරීමක් වුණා දැන් මේක වදින්නේ එයාට. මම ගැහුවේ මම ලොකු බලයක් ගත්තා. මේ හුඟක් බල ගන්න ඕනේ, හුඟක් ඒවා තියෙනවා. හුඟක් ඒවා තියෙන නිසා බල ගන්න ඕනේ. ආපහු ගියා. අන්න අපි මේක එකක් දැන් ඉවරයි. දැන් අපි යමු ටූර්නමන්ට් එක එකක් ගහමු. ටූර්නමන්ට් එකක් ගැහුවා මං. ටූර්නමන්ට් එකේ පළවෙනි ගේම් එකට තියෙන්නේ සකුරා සහ ජොහන්. මෙයාගේ නම නම් මතක නෑ. කෙල්ලේ නම නම් හොඳට මතක. කෙල්ලේ නම සකුරා මං දන්නේ නෑ ඒකට. අපි එහෙනම් ගයිස් බලමු. ඔන්න දෙන්නම දැන් මමත් සර්ච් කරගන්න එයා සර්ච් කරගන්නවා. ෆුල් චාර්ජ් එක කරගත්තා. ෂීල්ඩ් එක ගානක්. ඔයාගේ පවර් වැඩි මගේත් පවර් වැඩි. ටිකක් ගා ගන්න අමාරුයි. නේද? ඒත් මේක මං ඔයගොල්ලන්ට දෙන්නේ, මේක මට ඉන්ට්‍රෙස්ට්. මේ ගේම් මට ඉන්ට්‍රෙස්ට් නිසා තමයි මං මේ ගේම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් විතර දාන්නේ YouTube එකේ. හරිද ගයිස්? ඒක මට ඉන්ට්‍රෙස්ට් වෙලා තියෙන්නේ දැන් නම්. අපි ගානේ මේ වගේ තව ටිකක් ගේම් දාමු. මං වීඩියෝ එකක් දාන්නම්. අනිත් මොන ගේම ගහන්න ඕනද කියලා ඔයගොල්ලෝ මට කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. වෙන මොන ගේම්ද ගහන්න ඕන කියලා මම අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මතක ඇතුව. මගේ නරුටෝ ගේම්ස් ගහන්න ඕන. ඒක මං එහෙනම් දැන් ඒකත් ඉවරයි. මං ටෝනමන්ට් එකෙන් අයින් වෙනවා. හැමතිස්සෙම ටෝනමන්ට් ගහන්න බෑ. මං ටෝනමන්ට් එකෙන් දැන් අයින් වෙන්න යන්නේ. හරිද? මං දැන් ටෝනමන්ට් එකෙන් දැන් ට්‍රේනින් එක ගහන්න යන්නේ. ට්‍රේනින් එකක් ගහලා බලනවා. දැන් දැක්කද මේ හුඟක් කැරක්ටර්ස් ඉන්නවා. මං මේකේ නයින් ටෙල් ෆොක්ස් තමයි ගන්න දැන් බලන් ඉන්නේ. ජෙම් එක කරනවා. ඔන්න එක එක ඒවා එනවා. ඔය ඉස්සරහ තිබ්බේ මේක. සාස්කේ මොකක්ද මේ කියන්නේ ෂිඩෝ නෑ. මේක ඒක ළඟ තියෙන ඒවා තමයි. මං හෙටවත් ගන්න බලන් ඉන්නවා. ඔබිටෝත් ගන්න බලන් ඉන්නවා. මං මේකයි මේක මේක නයින් ටෙල් ෆොක්ස් එක්ක මේ එක එක සාස්කේ එකතු වෙන එක ඒකත් ගන්න බලන් ඉන්නවා ගයිස්. අනිවාර්යෙන්ම ගන්නවා. ෂිඩෝරිත් එක්ක නයින් ටෙල් ෆොක්ස් එකතු වෙන එක තමයි ගන්න බලන් ඉන්නේ. අපි වෙන කෙනෙක්ව දාලා ඉඳන් ගහමු. නරුටෝ දාලා ඉඳන් අපි ට්‍රේනින් කරමු නිකන්. මේ ට්‍රේනින් එකේ අපි ගහන්න ගහන්න මෙයා මැරුණට ආපහු එනවා නිකන් තමයි එන්නේ. ගහන්න ගහන්න නිකන් නිකන් ආපහු එනවා. අපි තුන් සැරයක් පාර දීලා අපෙන් ගහන්න පාර දෙන්න නිකන්. හරිද යන්නේ? මගේ හොඳ ඇනිමි ගැන ගහන්න ඕන නම් අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මගේ අනිත් වීඩියෝ එක නම් බලන්න. ඔයාලා කමෙන්ට් කරලා තියෙනවා. වෙනකන් ගහමු. කියලා මට කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. කමෙන්ට් එකක් දාන්න නැතුව ඉන්න එපා. කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාන්න. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එක බලලා අනිවාර්යෙන් මම ඔයගොල්ලන්ට දෙන්නම්. ගේම හරි එහෙනම් මේ වගේ හොඳ ගේම්ස් ගහන්න ඔයගොල්ලෝ කැමති නම් මාව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. කමෙන්ට් එකක් ලයික් එකක් දාලා යන්න. මේ නරුටෝ ඇනිමි සුපිරි ගේම්ස් ෆයිට් එකක් ආපහු මං මේකේ එපිසෝඩ් එක දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. බායි.